කොල්ලන්ට කෙල්ලෝ ගැන හිතද්දි හිත හදාගන්න අමාරු නම්, හිත බැඳිලා නම්, ඇබ්බැහි වෙලා නම්, ආච්චිලා ගැන හොඳට බලලා මං ආස කරන ඒ ස්ත්‍රී රූපයත් යම් දවසක ආච්චි කෙනෙක් වෙනවා කියලා හිතනකොට හිත ටිකක් පාලනය කරන්න පුළුවන්. මං ආදරය කරන කොල්ලා, ඇබ්බැහි වුණ කොල්ලා, අතෑර ගන්න බැරි කොල්ලා, අර සීයා වගේ සීයා කෙනෙක් වෙනවනි දවසක කියලා හිතනකොට හිත පාලනය කරගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ වදාළා වයසට මමත් වයසට යනවා කියලා හිතනකොට තරුණ මදේ ප්‍රහාණය වුණා කියලා. ඒ කියන්නේ තිරියන්කම ඔළුවට ගහලා එන විසේ ඒක නැති වුණා. සිදුහත් කුමාරයාට තරුණ වියේම වයසට යෑම කියන එක හිතනකොට.